අද අපි රේසවනින් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Hyundai Elantra XD කියන කාර් එක. ඉතින් මේක ලංකාවේ වැඩිය දැක් ගැනීමට හැකි නොවුනත් දුර්ලභ වාහනයක් නෙවෙයි ඔයාලට පාරේ දැක් ගන්න පුළුවන් වාහනයක්. ඉතින් මේ Hyundai වාහන සහ මේ කොරියන් වාහන ගැන කතා කරොත් ඉස්සර මේවට ලොකු ඉල්ලුමක් ඇත්තටම ඉන්ටර්නැෂනල් මාකට් එකේ තිබෙන්නේ නැහැ. නමුත් මේ වෙනකොට ඒ තත්ත්වය වෙනස් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ රටවල් වල සහ ලංකාවේ මේ Hyundai වාහන ප්‍රචලිත වෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් මේ Hyundai Elantra කාර් ගැන කතා කරොත් මේක ඉස්සෙල්ලාම ලෝකෙදී 1990 ඉතින් 1990 ඉඳලා අවුරුදු 33ක් පමණ මාකට් එකේ තියෙන වාහනයක් තමයි මේ Elantra කියන්නේ. මේක මුල් කාලේ හැඳින්වුවේ Elantra කියලා. ඊට පස්සේ Elantra වලට මාරුණා. නමුත් දැන් හඳුන්වන්නේ Hyundai Avante කියලා. ඉතින් මේ කාර් ගැන විශේෂම කතා කරොත් මේකේ බොඩි සයිස් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි සිඩෑන් බොඩි ස්ටයිල් එක. normal අපි දකින කන්වෙන්ෂනල් බොඩි ස්ටයිල් එක. අනිත් එක තමයි ලිෆ්ට් බෑක් කියන බොඩි ස්ටයිල්. ඉතින් අද අපි කියනවා තියෙන්නේ ලිෆ්ට් බෑක් කියන බොඩි ස්ටයිල් එකේ කාර් එකක්. අපි මේ කාර් ගැන වැඩිදුර විස්තර කතා කරමු. මේ ඔබේ වාහන සිනිස සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම චානු. Hyundai Elantra එකේ එන්ජින් බේක පැත්තට ආවම මේකේ ඇවිල්ලා තියෙන්නේ 1.6 ලීටර් inline 4 cylinder naturally aspirated petrol engine එකක් තමයි මේක එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ power figures ගැන කතා කරොත් මේකේ උපරිම 107ක horse power නිපදවන RPM 5700. ඒ වගේ උපරිම නිව්ටන් මීටර් 143ක ටෝක් එකක් නිපදවන RPM එක 3000 දී. නමුත් මේ කාර් එකේ cold intake එකක් high කරලා තියෙනවා. ඒක පොඩි after market modification එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මේකේ horse power සහ torque figures කියන්නේ standard figures වලට පොඩ්ඩක් වැඩි. ඉතින් මේකේ ට්‍රාන්ස්මිෂන් එක ගැන කතා කරොත් මේක ඇවිල්ලා තියෙන්නේ 5 speed manual transmission එකක්. ඉතින් ඊට අමතරව ඔයාලට මේකේ automatic transmission option එකක් බලා ගන්න පුළුවන්. නමුත් මේක ඇවිල්ලා තියෙන්නේ manual transmission එක. මේකේ fuel tank එක ගැන කතා කරොත් මේකේ උපරිම ලීටර් 55ක fuel tank එකක් තියෙනවා. නමුත් ඊට වඩා පොඩ්ඩක් ඇත්තටම ප්‍රායෝගිකව මේකට fuel pump එකක් ඊට වඩා පොඩ්ඩක් වැඩිපුර වදිනවා මේක ආයකට. ඉතින් මේකේ fuel consumption එක ගැන කතා කරොත් සාමාන්‍ය ලීටරයට කිලෝමීටර් 10ක් 12ක් අතර තමයි සිටි එකේ කරන්නේ. ඉතින් අවුට් ස්ටේෂන් වල කරනවා නම් සාමාන්‍යයෙන් 15ක් 16ක් වගේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා එළවන විදිහ අනුව ඒක අනිවාර්යෙන් වෙනස් වෙනවා. මේකේ සර්විස් කොස්ට් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් 25000කට ආසන්න ප්‍රමාණයක් තමයි මේ කායකේ ෆුල් සර්විස් එකක් කරන්න යන්නේ. ඉතින් අපි මේ විස්තර කතා කරපිට අපි මේකේ X-ray පැත්තට ගිහිල්ලා බලමු. ඒකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. ඉතින් ඔන්න Elantra එකේ X-ray පැත්තරාම බලා ගන්න පුළුවන්. අපි headlights වලින් පටන් ගමු මේකේ features. ඒතකොට headlights ආවම ඔයාලා බලා ගන්න පුළුවන් මේ වගේ blacked out headlights එකක් ඇවිල්ලා තින්නේ. මේක නම් after market කරපු modification එකක්. මේක blacked out කරපු නැත්නම් මේකේ chrome finish එකක් තමයි එන්නේ. ඉතින් ඒ වගේම මේකේ LED පස්සේ කාලෙක high කරලා තියෙනවා. නැත්නම් halogen headlights තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ chrome ගොඩක් බලා ගන්න පුළුවන් සහ මේ වගේ අර old school stripe එකක් ගින් තියෙනවා ඉස්සරහින්. අලු පාට ඒ වගේ මේකේ air vents බලා ගන්න පුළුවන් දෙපැත්තේ සහ මැදින්. ඒ වගේ මෙතනුත් අපේ air vents ගිහලා තියෙනවා එන්ජින් එක cool වෙන්න. ඉතින් මේකේ සයිඩ් එකට ආවම අපිට බලා ගන්න පුළුවන් මේකේ ඔයාලට සාමාන්‍ය මේකාගේ දැක්කම මුලින්ම notice වෙන feature එකක් තමයි මේකේ මේ alloy wheels. ඉතින් මේක ඔරිජිනල් එන්නේ 15 inch alloy wheels. නමුත් මේක එකේ after market high කරලා තියෙනවා 17 inch alloy wheels. ඒ කියන්නේ මේකේ tire size එක වැඩි කරලා තියෙනවා. ඉතින් මේකේ brakes ගැන කතා කරොත් රෝද හතරටම disc brakes තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ suspension ගැන කතා කරොත් ඉස්සරහට Mac PSS suspension system එකක් ඇවිල්ලා තියෙන්නේ. පිටිපස්සට ඇවිල්ලා තියෙන්නේ coil spring suspension system එකක්. ඉතින් මේකේ හොඳ ground clearance එකක් තියෙනවා. බය නැතුව ඕන තැනක යන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් ලංකාවේ පාරවල් වලට අවශ්‍ය තරම් ground clearance එක මේක ආයේ බලා ගන්න පුළුවන්. ඉතින් පිටිපස්සට ආවම අපිට බලා ගන්න පුළුවන් දොරවල් ඇරෙනවා. ඉතින් මේ දොරවල් පොඩ්ඩක් ඇරලා බැලුවොත් හොඳට ඕපන් වෙනවා. ඔයාලට පේනවා හොඳ ඉඩක් තියෙනවා. අපිට නගින්න බහින්න අපි ඉන්ටීරියර් පැත්තට තව ටිකකින් යමු. පිටිපස්ස දොරවල් ඇරියාමත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ හොඳට ඕපන් වෙනවා. ඉතින් හොඳ ඉඩකඩක් තියෙනවා. අපි තව ටිකකින් ගැන කතා කරමු.
ඉතින් මේකේ පිටිපස්සට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Hyundai badge එක ඇවිල්ලා තියෙන. ඒ වගේම වාහනේ මොඩල් එකත් මෙතනින් ගහලා තියෙනවා. ඉතින් මේකේ trim එක GLS trim එක. ඉතින් GLS කියන්නේ මේකේ තියෙන top trim එක. ඉතින් අර ඉස්සරහා තියෙන features බලා ගන්න පුළුවන්. අර ඉස්සරහා තිබ්බ stripe එක මේක ආයෙත් මෙහෙම ගිහින් තියෙනවා. ඉතින් අපිට exhaust එකක් මෙහෙම එළියට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ලොකු clean look එකක් එකකින් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ආයේ විශේෂත්වයක් තමයි පිටිපස්සේ trunk එකේ දෙපැත්ත තමයි reverse lights ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේ දෙපැත්තේ reflectors තියෙනවා සහ අපේ brake lights කායකට ෆිට වෙලා තියෙන්නේ. ඉතින් මේකේ බූට් එක ඕපන් කරාම මේක ටිකක් බරයි. ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ ඉඩක් මේ බූට් එකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකාගේ තියෙන විශේෂත්වයක් තමයි මේක අර lift back ස්ටයිල් එක නිසා සිඩෑනට වඩා ගොඩක් බූට් ස්පේස් එක මේකාගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකට හේතුවක් තමයි මේකේ මේ ඩිසයින් කරලා තියෙන විදිය. ඒ කියන්නේ අපිට ඕන දෙයක් මෙතනින් දාගන්නත් පුළුවන්. ඉතින් මේ ෂෙල්ෆ් එක අවශ්‍ය නැත්නම් අපිට මේක අයින් කරලා සීට්ස් හිටන් ඉස්සරහට නවලා ලොකු ඉඩක් මේ කාගේ ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට නිකම් බැලුවමත් පේනවා කොච්චර හොඳ ඉඩක් කොච්චර හොඳ මේ කියන්නේ කොච්චර දිගයිද කියලා. මෙතන පිටිපස්සේ බූට් එකේ ඉඳලා පිටිපස්සේ සීට්ස් වල ඉතින් හොඳ බූට් එකක් මේකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ බූට් ලිප් එක පොඩ්ඩක් උස හින්දා මොහරි බර දෙයක් අපිට දානවා ගන්නවා අපිට උස්සලා තමයි ගන්න වෙන්නේ. ඉතින් ඒක පොඩි ඩිස්ඇඩ්වාන්ටේජ් එක මේ කාගේ තියෙන. ඉතින් අපිට මේම පිටිපස්සේ ෆ්ලෝර් එක ඉස්සොම් බලා ගන්න පුළුවන්. ස්පෙයා වීල් එකත් ෆුල් සයිස් ස්පෙයා වීල් එකක් මේ කාගේ ඇවිල්ලා තියෙනවා පිටිපස්සේ. ඉතින් ඔය තමයි මේකේ එක්ස්ට්‍රා ගැන කතා කරන්න තියෙන්නේ. අපි නම් මේකේ ඉන්ටීරියර් පැත්තට ගිහලා බලමු. ඉතින් ඉලන්ට්‍රා ගේ ඉන්ටීරියර් පැත්තට ආවම අපි දකුණු පැත්තෙන් පටන් ගමු. මම මේක පොඩ්ඩක් ඇරියා මොකද රස්නේ හින්දා. ඉතින් මේ ඔක්කොම ෂටර්ස් ඔක්කොම පවර් ෂටර්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දකුණු පැත්තේ අපිට බලා ගන්න පුළුවන් අපේ ඩෝ බින්ස් වල ලොකු ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේකේ AC vents එකමත් හරියම පහසුයි කන්ට්‍රෝල් කරන්න. ඔක්කොම මැනුවල් තමයි කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. ඉතින් මෙතන දකුණු පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් පොඩි ස්ටෝරේජ් ඒරියා එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ අපේ හෙඩ්ලයිට්ස් කන්ට්‍රෝල්ස් ඇවිල්ලා තියෙනවා. ස්ටියරින් වීල් එක හරියම සිම්පල් ස්ටියරින් වීල් එකක් ඇවිල්ලා තියෙන්නේ. නෝමලි අපි ජපනිස් වාහන වල වගේ මේකෙත් බලා ගන්න පුළුවන් අපේ හෙඩ්ලයිට් කන්ට්‍රෝල් කරන ලීවර් එක මෙතනින් ඇවිල්ලා තියෙනවා. මේ පැත්තෙන් අපිට අපේ වයිපර්ස් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් වගේ මැදට ආවම අපි බලා ගන්න පුළුවන් මේකේ හැසර්ඩ් ලයිට්ස් ඇවිල්ලා තියෙනවා. මේකේ ඩ්‍රයිවර් ෆෝකස් ඩිසයින් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ මේක ආයක පුරාවටම. ඉතින් අර ඩ්‍රයිවර්ට මුල් තැන දීලා තමයි මේ කොක්පිට් එකම නිර්මාණය කරලා තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඇනලොග් ගේජස් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිම සිම්පල්, හරිම ලස්සනයි. අපිට අපේ ෆියුල් ගේජ් එකයි, RPM එකයි, ස්පීඩෝමීටර් එකයි, අපේ ටෙම්පරේචර් ගේජ් එකයි ඇවිල්ලා තියෙනවා. ඉතින් මැද පොඩි ඩිජිටල් ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒකේ අපේ මයිලේජ් එක වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මැදටම මෙතන ආෆ්ටර් මාකට් ඉන්ෆෝටේන්මන්ට් ස්ක්‍රීන් එකක් තමයි හයි කරලා තියෙන්නේ. ඉන්ෆෝටේන්මන්ට් කියන්නේ මේක මීඩියා සිස්ටම් එකක් තමයි හයි කරලා තියෙන්නේ. ඉතින් අපේ AC කන්ට්‍රෝල්ස් මෙතන බලා ගන්න පුළුවන්. ඔක්කොම knobs සහ බටන්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට පල්ලෙන් අපිට 12 volt outlet එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් දැන් එන වාහනවල දකින්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඉස්සර වාහනවල දකින්න තිබ්බ ෆීචර් තමයි මේ ashtrays. දැන් ashtrays බලා ගන්න හම්බෙන්නේ නැහැ ගොඩක් වාහනවල. ඉතින් එතනින් පාඩම් මේ වගේ ස්ටෝරේජ් ඒරියා එකක් ඇවිල්ලා තියෙනවා. අපිට ෆෝන් එක, පර්ස් එක, සාමුන් හරි අනිත් දේවල් මොන හරි දෙයක් දාගෙන පුළුවන් හොඳ ඉඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ගියර් knob එක මේක මම කිව්වා වගේ 5 speed manual car එකක්. ගියර් knob එක after market ගියර් knob එකක් තමයි හයි කරලා තියෙන්නේ. ඉතින් එතනින් පස්සට ආවම conventional hand brake එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් පොඩ්ඩක් වම් පැත්තටම බලා ගන්න පුළුවන් මේ වගේ ලොකු cup holders එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ arm rest එකත් මෙතන ඇවිල්ලා තියෙනවා. arm rest එකේ උඩ පොඩි storage area එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් arm rest එක ආයෙ open කරාම තව ලොකු storage area එකක් එතනින් බලා ගන්න පුළුවන්. මේ glove compartment එකෙත් හොඳ ඉඩක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් වගේම පොඩි ඉඩක් මේ වගේ අපේ AC වල යටත් ඇවිල්ලා තියෙනවා. සීට්ස් උනත් හරිම කම්ෆර්ටබල්, හරිම සිම්පල් සීට්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ කාර් එක ඇත්තටම හරි ලස්සනයි. මේක ඉඳගත්තම හරිම කම්ෆර්ටබල් කාර් එකක්. මේකේ සීට්ස් උනත් අපි හෙඩ් පිට යන්න නැතුව එක තැනක තියාගන්න හොඳ ස්ටඩි සීට්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මේක පිටිපස්සට ගිහලා බලමු පිටිපස්ස තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඉලන්ට්‍රාගේ පිටිපස්සට ආවම බලා ගන්න පුළුවන් පිටිපස්සේ දොරවල් වල ඩෝර් බීස් නම් ඇවිල්ලා නැහැ. නමුත් අපිට මේ වගේ හොඳ ස්ටෝරේජ් ඒරියාස් දෙකක් ඇවිල්ලා තියෙනවා සීට්ස් දෙක පිටිපස්සේ. ඉතින් අර ඉස්සරහා වගේම පිටිපස්සෙත් ඇෂ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අග ස්මෝකර්ස්ලා මාස්ක් කායක් වගේ. නෑ අපි හිලුවක් කරේ. ඉතින් ඉස්සර ආපු කාර්ස් වල ගොඩක් බලා ගන්න පුළුවන් මේ දොරවල් වල සහ මේ වගේ මැද වල ගොඩක් මේ වගේ ඇෂ් ට්‍රේස් ඇවිල්ලා තියෙනවා. නමුත් දැන් එන කාර්ස් වල බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේකේ මැද යන කෙනෙකුට කිසි ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන්. මේ අපේ තියෙන හම්ප් එක එච්චර ලොකු නෑ. අපි ලෙග් රූම් එක හෙඩ් රූම් එක ගැන කතා කරොත් මෙතනට ගිහිල්ලා හොඳ ලෙඩ් රූම් එකක් සහ හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා වල බලා ගන්න පුළුවන්. ඉතින් මේක ලිෆ්ට් බෑක් වුණාට මේක මෙතනින්ම ස්ලෝප් එක පටන් ගන්න නැහැ. පොඩ්ඩක් පස්සට ගිහලා තමයි මේකේ අර පිටිපස්සේ ස්ලෝප් එක පටන් ගන්න තියෙන්නේ මේ කාගේ ඩිසයින් එකේ. ඉතින් දෙපැත්ත යන දෙන්නට මැද කවුරු යන්නේ නැත්තම් මේ වගේ පොඩි ආම් රෙස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් අපිට දා ගන්න පුළුවන්. මේකේ පිටිපස්සට අපිට ඇක්සස් කරගැනීමේ හැකියාවක් නැහැ. අපි දකින සමහර කාර්ස් වගේ.
ඉතින් අපිට අවශ්‍යන ඉස්සලා අපි බූට්ගේ පෙනති කතා කරගේ මේ සිස් ස්රට නම්බල හොඳ ස්පේස ගන් ති හොඳ ස්පේෂ ඉන්ටියට තියති මේක පවශරස්ම ඇවිලති මේකාගේ ඉතින් ඔප්ෂන් සියලුම දේවල් තියෙනවා ති අප මේ ඉන්ටිය ගැන කතා කරපින් ද මේ පොඩ්ඩක් ්‍රයි් කරලා බලමු වෙන ඉතින් මේ ඉලන්ට්‍ර එලවන්න ගත්තම හොඳ කම්ෆටබල් සීටිං පේෂන් නම් මේ කාගේ තියෙන ඉතින් අර මන්ද මේ පස්ටයිම්ද මේකා ගෙලවන්නම කලින් මේකා ගෙලවන නැහැත්තරම දැන් ෆෝත්ගේ හරිම ස්මූත් එන්ජින වාර එන්ජි නොයිස්ට ඇහෙන්නෙත් නෑ ටයි නොයිස්ට ඇහෙනත් අඩු සෑහන ඉතින් මේ කායක දෙදාහ නිෂ්පාත කායකකිතින් දැන් අවුරදු විසිතුනක් විතර පරණුනත් දැන් තින බ්‍රෑඩ්ියු කාසලට ගොඩක් කම්ෆටබ සමාර කාසලට හරිම ස්මූත් කියලත් තියෙනවා ඉති මේ විසිපිල්ට ගැන කතාකරොත් අපි සම ඉස්සරාපු කාසල දැන්ගෙන කාස්ටගේ ලොකු සයිඩ් මිරස් දෙව යෙන්නේ සාමාන්‍ය පොඩ්ඩක් මීඩියම් සයි සයිඩ් මිස්ත බලාගන්න පුළුවන් වෙන්නේ ඉතින් ලොකු දැන්තින කාසෙක් කම්පැරටිවලි විවක පොඩ්ඩක් අඩුයි නමුත් හොඳර පේන පිටි පස්සෙන්ගෙන මොනාද කියලා කිසි ප්‍රශ්නයක් නැහැ එක ඉතින් ඒවගේම මිල් මිරයගෙත් හොඳර පේන පිටි පස්සෙන් එන්නේ මොනාද කියලා කිසි කරදරයක් නැහැ ආයවගේ මේ ඩ්‍රයිවිං එක්ස්පිරියන්ස් එක කතාකරොත් ස්මූත් මේක ගිය එකත් හරිම ස්මූත් ඒවගේම ස්ටීරිං ඇත් හරිම ඩිරෙක්් ඉන්පුට් ඇතියෙන් ඉතින් අපි කපන පැත්තර යනවා කොම්ෆටබලේ ඇති ඒවගේම මේක හරිම මේ සස්පේෂන් හරිම ශෝක් මේ හරිම කම්පටබල් කායකක් ඉතින් දැන් බම්සල අද්දි වුණ එහම වැඩිය ගැස්සෙන්නේ නැහැ අපිට නම් පාවෙලන වගේ තමයි දැනෙන්නේ ඉතින් ඒවගේ මේ කියන්නන මේ අපේ මීටස් අපි ගේජස් හරිම කලිය ගැන ඇන්ලෝ ගෙජස් තම ඇවිල්ලා තියෙන්නේ කන්වෙන්ශනල් ඉතින් හරිම කලිය හරිම ඩෙක් ඔක්ටිය කාල් කාලට පස්සෙම මැනුව කායක කියලවන්නේ ඉතින් මං පොඩ්ඩක් ඒට මේට යලා වැරදි කිය චේන්ජසේම කරනවා මේක ලොකු දෙයක් ඇත්තරම කියන්න නැහැ හරිම කම්ෆටබල් කායකක් හරිම පහසු වෙලවන්න එන්ජෝයි කන්පලන් කායක අයිති මැනුවල්ලක් වුණ තර කිසි මැඟට අපහසුවක් නෑ ඉතින් මේක සීට්සුනත් හරිම කම්ෆටබල් සීට්ස් තමයි මේ කායක ඇවිල්ලා තියෙන්නේ ඉතින් අපි කෝනයක් ගත්තුනත් අපි හෙට මෙහෙට යන්නේ වැඩි විසි වෙන්නේ නැතු මේක සීට්ස් එහෙම තියාගන්නවා ඉතින් හරිම සිම්පල් මේ කායක ගැන විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ මේන්ටෙනන්ස් මේ කායගේ මේන්ටෙනන්ස් හරිම අඩුයි මේ කායගේ රිලයබිලිටි එක ගොඩක් හොඳ තත්ත්වයක තියෙන කායකක් මේක විශේෂයෙන් මේකේ එන්ජින් එක ගැන කතා කරොත් මේක Hyundai සමාගම Kia සමාගම එකතු වෙලා නිෂ්පාදනය කරපු ඩෙවලොප් කරපු එන්ජින් එකක් තමයි මේ කායකේ තියෙන්නේ ඉතින් එන්ජින් එකේ රිලයබිලිටි එක ඇත්තටම හරිම හොඳයි ඉතින් ඒ වගේම හොඳ ඔප්ෂන් එකක් ඉතින් සාමාන්‍යයෙන් ලොකු ගාණක් අතේ නැත්තම් ෆන් කායකක් හොයනවා නම් ගන්න පුළුවන් හොඳ ඔප්ෂන්යක් කියලා මේ කායක් ගැන කියන්න පුළුවන් ඉතින් මේ වගේ වාහන ගැන වීඩියෝස් බලන්න අපේ රියසෙවන YouTube channel එක subscribe කරන්න ඔයාලා කැමති වාහන තියෙනවා අපේ ඉල්ලන්න පුළුවන් තරම වගේ බලාපොරොත්තු වෙනවා ඔයාලට ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් වෙන බලාපොරොත්තු වෙමු අපි අද ගිහිල්ලා එන්න මේ ඔබේ වාහන සිනහ සැබෑ කර ලංකාවේ එකම සෙවන රියසෙවන සමගින් මම චානුක